ඔයාලා ඒ බැලුවේ මම ෆ්‍රී ජෙනරේට් කරපු AI video එකක්. ඉතින් මේක ජෙනරේට් කරන්න මට කිසිම මුදලක් වැය වුණේ නෑ, සතයක්වත් වැය වුණේ නෑ. ඔයාටත් පුළුවන් ඔයාගේ වැඩවලට, බිස්නස් වැඩවලට, ඒක නැත්නම් YouTube channel එකට, නැත්නම් TikTok channel එකට ෆ්‍රී වීඩියෝ ජෙනරේට් කරගන්න. දැන් හැමතැනම තියෙන ටූල්ස් එකකින් අපි පේ කරලා ගන්න ඕන ටූල්ස් තමයි දැනට වීඩියෝ ජෙනරේට් කරගන්න තියෙන්නේ. ඉතින් මම මේ අද කියලා දෙන්න යන ටූල් එකෙන් ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම ෆ්‍රී වීඩියෝ ජෙනරේට් කරගන්න. ඉතින් මේක කවුරුත් දන්නේ නැහැ. ඉතින් ඔයාගේ YouTube short video දාන්න හෝ නැත්නම් TikTok channel එකට වුණත් මේක යූස් කරන්න පුළුවන්. ඉතින් වෛරල් යනවා මේ දවස්වල ගොඩක්ම වෛරල් යන වීඩියෝ හදන්න පුළුවන් AI වලින්. ඉතින් ඔයා ගාව තියෙන ඉමේජස් යූස් කරලා වුණත් මේකෙන් ඔයාලට වීඩියෝ හදන්න පුළුවන්. ඉතින් මම අද කියා දෙන්න යන්නේ මේකෙන් කොහොමද අපි ළඟ තියෙන ඉමේජ් එක යූස් කරලා වීඩියෝ එක හදන්නේ කියලා. ඉතින් අපි ගයිස් යමු වීඩියෝ එකට යනවා කොහොමද මේක කරන්නේ කියලා. එහෙනම් ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉන්න කොහොමද මේක මම කරන්නේ කියලා. හරි, එහෙනම් අවසානයේදී බෝනස් ටිප් එකකුත් දෙනවා. ඉතින් ඒක යූස් කරලා ඔයාලට ලොකු වැඩක් කරගන්න පුළුවන්. Google එකට ගිහිල්ලා AI Studio කියලා ගහන්න. Google එකේ සර්ච් කරන්න AI Studio කියලා. Studio කියලා ආපුවම උඩින් එන සර්ච් රිසල්ට් එකට මෙන්න මේ සයිට් එකට යන්න. මේක ගයිස්, ඉතින් මේක හදලා තියෙන්නේ Google ළම හදලා තියෙන ටූල් එකක්. මේක අපිට යූස් කරන්න පුළුවන් ෆ්‍රී. ඔන්න එයාලා මේක ෆ්‍රී යූස් කරන්න දීලා දෙනවා හැමෝටම. ඉතින් දැන් අනිත් වෙන ටූල්ස් වල නම් එයාලා පේ කරන්න ඕනි. අපි පේ කරලා තමයි අපි වීඩියෝ එක ජෙනරේට් කරගන්න ඕනේ. ඉතින් කොහේවත් නැති ෆීචර් එකක් ඔන්න දැන් Google වල දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේකට ඇවිල්ලා මෙතන යන්න ඕනේ ජෙනරේට් මීඩියා කියන එකට. ජෙනරේට් මීඩියා කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් VO කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේකෙන් තමයි අපිට ජෙනරේට් කරගන්න පුළුවන් වීඩියෝ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට ඕන රේෂියෝ එක දෙන්න. මෙතනින් ඔයා TikTok එකේ දානවා නම් මෙන්න මේක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට වීඩියෝ එකක් ද ඕන දෙකක් ද ඕන කියලා මෙතන නම්බර් එක දෙන්න. දෙකක් මම මෙතන දෙනවා දෙකක් කියලා. ඉතින් මෙන්න මෙතනින් අපිට පුළුවන් ඊට පස්සේ අපි ළඟ තියෙන ඉමේජ් එක අප්ලෝඩ් කරන්න. ඉතින් අපි ළඟ තියෙන ඉමේජ් එක වුණත් මේකෙන් පුළුවන් අපිට වීඩියෝ එක කරගන්න මෙන්න මෙහෙම. මේක අප්ඩේට් කරලා මම මෙන්න මෙතන මේ ව්‍යාඝ්‍රයෙක් ඉන්න ෆොටෝ එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මම මේක දෙනවා cat. ඉතින් ඔයා මේකට එනකොට ඔයාට මේ මුලින්ම එනකොට ඔයා මේකෙන් සයින් ඉන් වෙන්න ඉල්ලයි. ඉතින් ඔයා සයින් ඉන් වෙන ප්‍රොසෙස් එකේදී සයින් ඉන් වෙන්න ඊට පස්සේ Google Drive එක ඇක්සස් ඉල්ලනවා. ඒ Drive එක ඇක්සස් දෙන්න. ඉතින් ඒ ඇක්සස් දුන්නායින් පස්සේ තමයි ඔයාට මේ ලොග් වෙන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයාගේ Google account එකෙම කරන්න තියෙන්නේ, ලොකු වැඩක් නෑ. ඉතින් ඒ ටික Google account එකෙම කරන්න තියෙන්නේ හරි පහසුයි. ඔයාට ක්ලික් දෙකකින් වැඩේ ඉවර කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම මෙහෙම ඇවිල්ලා අපි බලමු මේක පොඩි වෙලාවක් යනවා ජෙනරේට් වෙන්න, බලමු වෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන පෙන්වනවා අපිට ඔය යන ටයිම් එක උනත්. ඉතින් ඔයා ඉතින් මේක යූස් කරන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එඩිටින් වැඩකට හෝ නැත්නම් YouTube short video හදනවා නම් ගොඩක් වෛරල් යන වීඩියෝ මේකෙන් ඔයාට අයිඩියා අරගෙන හදන්න පුළුවන්. ඉතින් ඔයාගේ තියෙන ඉමේජ් එකක් වුණත් කන්වර්ට් කරන්න පුළුවන් නිසා ඔයාට පුළුවන් යුනික් වීඩියෝ හදන්න. ඉතින් ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා බලමු අපි. මෙන්න මේකේ බලමු අපි. මෙන්න මෙහෙම තමයි ගයිස් තියෙන්නේ. මෙන්න බලන්නකො ඉතින්. ගයිස් මේක හිතන්නවත් බෑ කොහොමද මේ. ඉතින් මේක මට හිතා ගන්නවත් බෑ මේක මේ වීඩියෝ එකද ඔරිජිනල් ඇත්ත වීඩියෝ එකද නැද්ද කියලා, AI වලින් හදපු එකක්ද කියලාවත් හිතා ගන්න බෑ. මෙන්න බලන්නකො දැන් මම දුන්නේ මොන ඉමේජ් එක. මෙයා මේකෙන් වීඩියෝ එකක් ජෙනරේට් කරලා තියෙනවා. ඉතින් බලමු ඊළඟ එක. ඔන්න ඊළඟ එකක් තියෙනවා. ඉතින් හිතා ගන්න බෑ මේක AI වලින් ජෙනරේට් කරපු වීඩියෝ එකක්ද කියලා. ඉතින් ඔයාලත් ඔයාලගේ මේ ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරාම ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් ඔයාගේ TikTok channel එකට හෝ නැත්නම් YouTube short කරනවා නම් ඉතින් මෙන්න මේක පාවිච්චි කරන්න studio dot google dot com කියන A I studio dot google dot com කියන සයිට් එකට ඇවිල්ලා ඔයාගේ වැඩවලටත් මේක යූස් කරන්න. ඉතින් මේක ෆ්‍රී ඔෆ් චාර්ජ් යූස් කරන්න පුළුවන් හින්දා ඔයා කොහෙවත් ගිහිල්ලා වෙන වෙන ටූල්ස් වලට ගෙවන්න ඕනේ නෑ. ඉතින් මේකෙන් ෆ්‍රී කරගන්න පුළුවන්. මේක මොකද Google වල ඉතින් මේක හදලා තියෙන. ඉතින් කිසි බයක් වෙන්න දෙයක් නෑ. ඉතින් ඔයාගේ ෂෝට් වීඩියෝ හදන්නත් එහෙනම් අදම මෙන්න මේක පාවිච්චි කරන්න. හරි, ඔන්න මේක තමයි බෝනස් ටිප් එක. ඉතින් ඔය Google එකට ඇවිල්ලා සර්ච් කරන්න image FX කියලා සර්ච් කරන්න. Google එකට ඇවිල්ලා image FX කියලා සර්ච් කරාන් පස්සේ මෙන්න මේ උඩම එන ලින්ක් එකට එන්න. මේ ලින්ක් එකට එනකොට ඔයා පළවෙනියටම එනවා නම් මේකේ සයින් ඉන් වෙන්න දෙයි. ඉතින් ආයේ සයින් ඉන් වෙලා එන්න මේ වින්ඩෝ එකට. මේ වින්ඩෝ එකට ආවම පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයා මේක ඉතින් ඇත්තටම මේකෙන් කරන්න පුළුවන් ඔයාට ෆ්‍රී ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන් අන්ලිමිටඩ්. ඉතින් සම්පූර්ණයෙන්ම ෆ්‍රී මේක. මුදලක් වැය වෙන්නේ නෑ. ඉතින් අර අනිත් ටූල් වලට වගේ ගෙවීමක් කරන්න ඕනේ නෑ මේකට. සුපිරි ක්වොලිටි ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒක හින්දා මෙන්න මේක යූස් කරන්න ඔයාගේ වැඩවලට ඉස්සරහට ඔන්න මෙතන ප්‍රොම්ප්ට් එක දෙන්න ඕනේ. ඉතින් මම මේ තියෙන ප්‍රොම්ප්ට් එක මෙතන දෙනවා. මෙහෙම ප්‍රොම්ප්ට් එකක් දෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී, මේක Google ලගේ ටූල් එකක්. ඉතින් අර අනිත් ටූල් වලට වගේ ඔයා කිසිම ගෙවීමක් කරන්න ඕනේ නෑ. මේකට අන්ලිමිටඩ් ජෙනරේට් කරන්න පුළුවන්. ඩේලි ලිමිට් එකක් නෑ. දැන් අනිත් ඒවා වගේ ඩේලි ලිමිට් තියෙනවා. ඉතින් මේකේ කිසිම ඩේලි ලිමිට් එකක් නෑ. ඒක හින්දා මේක යූස් කරන්න. මොකද මමත් මේ වැඩ මගේ වැඩවලට යූස් කරන්න මෙන්න මේක. ඉතින් බලන්න මෙන්න සුපිරි ක්වොලිටි ඉමේජ් එක ජෙනරේට් වෙලා තියෙන්නේ. මේ බලන්න සුපිරි ක්වොලිටි ඉමේජ් මේකෙන් ජෙනරේට් වෙන්නේ ඇත්තටම. ඉතින් මෙතනින් අපිට කස්ටමයිස් කරන්න ඕන නම් මෙන්න මේවා දීලා අපිට තවත් මේ කස්ටමයිස් කරගන්න පුළුවන්, තවත් ක්වොලිටි වැඩි කරගන්න පුළුවන් ඔයාලට. මේක යූස් කරන්න ගන්න ඔයාගේ ඊළඟ වැඩවලට කිසිම ගෙවීමක් කරන්න ඕන නෑ. සම්පූර්ණයෙන්ම ෆ්‍රී යූස් කරන්න පුළුවන් ඔයාගේ වැඩවලට. ඉතින් ඔයා මොන හරි ඉමේජ් සේල් කරනවා නම් ඔයාට මේක හොඳටම යූස් කරන්න පුළුවන් ඔයාගේ වැඩවලට. ඉතින් මමත් නම් මේක ඉමේජ් සේල් කරන්න යූස් කරන්නේ මෙන්න මේකෙන් අරන් තමයි ඉමේජ් ජෙනරේට් කරගන්නේ. ඔයාට පුළුවන් මේකෙන් ජෙනරේට් කරගත්ත ඉමේජ් වලින් ඔයාට සේල් කරන්න ඔය සේල් කරන ප්ලැට්ෆෝම් වල. ඉතින් මං ඒකටත් වීඩියෝ එකක් ගේනවා ඊළඟට. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ චැනල් එක. ඉස්සරහට මම ඔන්ලයින් අර්න් කරන්න පුළුවන් විදි ගොඩක් ගැන කතා කරනවා. ඉතින් ඔයාලත් මොන හරි ටූල් එකක් දන්නවා නම් කමෙන්ට් එකක් දාන්න පහලින්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්..